Hey everybody, Mananda Silva here, your English teacher. ඔබ දන්නවාද ලංකාවේ දැනට මිලියන 15කට වැඩි ප්‍රමාණයක් හැමදාම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියලා. එහෙම නැත්නම් මේ මිලියන 15කට වැඩි ප්‍රමාණයක් තමන්ගේ ජීවිතේ යම්කිසි ස්ථානයක ඉංග්‍රීසි ඉගෙන ගත්තා කියලා. හැබැයි සමස්තයක් හැටියට මේ බෞල මේ කොට්ටාසය අපි ගත්තොත් 70කට වැඩිය සා 80කට විතර අඩුව right ප්‍රමාණයකට තාම ඉංග්‍රීසි හරියට කතා කරන්න බෑ. ඇයි ඉංග්‍රීසි කතා කරන්න බැරි? මේගොල්ලගේ මුළු ජීවිත කාලෙම මේගොල්ලෝ උත්සාහ කරේ මොකක්ද? ඉංග්‍රීසි නීති ඉගෙන ගන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි rules, grammar rules ඉගෙන ගන්න. නැත්නම් conversation එකක් ඉගෙන ගන්න. අතනදී කොහොමද කතා කරන්නේ? බස් හෝල්ට් එකකදී කතා කරන්නේ කොහොමද? හැබැයි මේ කවුරුත් ඉගෙන ගත්තේ නැහැ. තමන්ගේ ජීවිතේ naturally ඒ කියන්නේ ඉබෙන්ම ඇගෙන්ම එන විදියට ඉංග්‍රීසි කතා කරන්න. එහෙම කතා කරද්දී ප්‍රධානම කාරණයක් තමයි මේ හැමෝම ඉංග්‍රීසි ඉගෙන ගත්තා. ඒ කියන්නේ grammar ඉගෙන ගත්තා. ඊට අමතරව තවත් එක දේවල් ඉගෙන ගත්තා. මේ ඔක්කොම අපි අයින් කරන්න ඕන. grammar අනේ වගේ දේවල් ඔක්කොම අයින් කරන්න ඕන. මම මේ කියන එක contradictory. Yes, I know because I for one is focusing, emphasizing the importance of grammar. මම දන්නවා. මම grammar වල කොතරම් වැදගත් භාවයක් තියෙනවද කියලා මම හැමදාම කියනවා. But හැබැයි දැන් ලංකාවට අවශ්‍ය ඇවිල්ලා ශබ්ද කිරීම ලංකාවේ ඉන්න මිනිස්සුන්ට දැනගන්න අවශ්‍යයි ඉංග්‍රීසි ඉගෙන ගන්නවට අමතරව ශබ්ද කර උච්චාරණය කර හරියට ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද කියලා. එහෙම දැනගත්තොත් ඔබ ඉංග්‍රීසි චුට්ටක් දැනගත්තත් ඔය දන්න ඉංග්‍රීසි වලින් පුළුවන් ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න. ඔබ උපාධිධාරයෙක්ද? නැත්නම් ආයතනයක CEO කෙනෙක්ද? එහෙමත් නැත්නම් GM කෙනෙක්ද? එහෙමත් නැත්නම් ආයතනයක හියල තැනක් දරන උසස් නිලධාරියෙක්ද? හැබැයි ඒත් ඔයා කතා කරන ඉංග්‍රීසි සහ ඊට පස්සේ ත්‍රිවිල් රියදුරා කතා කරන ඉංග්‍රීසි අතර වෙනසක් නැත්නම් විලාසයේ කතා කරන ඊට පස්සේ තියෙන රිද්ම් එකේ ඉංග්‍රීසි කතා කරද්දී හඬ නගා කතා කරන ශබ්ද විලාසයේ ඊට පස්සේ උච්චාරණය කරන විදිය අනුව වෙනසක් නැත්නම් ඔබ ආයතනයක උසස් නිලධාරියෙක් වෙලා ඒ දරන මට්ටම ඒ දරන තනතුර ඊට අමතරව ඔබ උපාධිධාරයෙක් නම් එතකොට මේ තියෙන ඔබගේ දැනුම මොකද්ද තියෙන වටිනාකම සහ මොකද්ද තියෙන වෙනස? මොකද ගොඩක් දෙනෙක් ඉංග්‍රීසි දන්නවා. අද ලංකාවේ ගොඩක් දෙනෙක් ඉංග්‍රීසි දන්නවා. හැමෝටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. හැබැයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් උන සැනින් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණා කියලා විතරක්ම ඇතිද? ඉන්ටර්විව් එකක් පාස් වෙන්න නැත්තම් තමන්ගේ තියෙන කුසලතා එළියට අරගෙන සංනිවේදනය කරන ඉංග්‍රීසි වලින් බෑ. ඉතින් ඒක නිසා තමයි අපිට අවශ්‍ය ඉංග්‍රීසි කතා කරද්දී හරියට ශබ්ද නගා ඒ වචන උච්චාරණය කරලා කතා කරන්න. right? මේ මං කියපු දේ අයලා ඉතාමත්ම සංවේදී කරුණක්. මොකද ගොඩක් මිනිස්සුන්ගේ හදවතට කියන්නේ ගොඩක්ම ළඟින් බැඳිච්ච දෙයක් තමයි මම මේ කියන්නේ. මොකද මිනිස්සු කැමති ලංකාවේ ක්‍රමයට ඉංග්‍රීසි කතා කරන්න. ඒ කියන්නේ හරීම ප්‍රවුඩ් වත්තයකින් කියන එහෙම නැත්නම් කියන්නේ හරිම ගාම්භීර බවකින් කියන අපි කතා කරන්න ඕන ඉංග්‍රීසි අපේ ක්‍රමය අනුව. ඒ කියන්නේ ශ්‍රී ලාංකික ක්‍රමය අනුව. ඒ කියන්නේ සිංහල විදියට තමයි අපි ඉංග්‍රීසි කතා කරන්න ඕන කියලා. හැබැයි කවුරුත් කියන්නේ නැහැ ඇවිල්ලා අපි පිටරට සුද්දෙක් හරි නැත්නම් අපේ දෙමළ සහෝදරෙක් හරි දමිළ සහෝදරෙක් හරි සිංහල කතා කරද්දී ඔය ලොකුවට ඔය අපි සිංහල විදියට ඉංග්‍රීසි කතා කරන කියන කවුරුත් කියන්නේ නැහැ ඇවිල්ලා හොම නෙමෙයි සිංහල කතා කරන්න කියලා. ඒ කියන්නේ කවුරුත් කියන්නේ නැහැ ඔය සිංහල කතා කරන විදිය හරි ඔය විදියටම කතා කරන්න. ඒ කියන්නේ දෙමළ විදියටම සිංහල කතා කරන්න. එහෙම කවුරුත් කියන්නේ නැහැ. මොකද තමන්ගේ වැරද්ද හදාගන්න නැති, එහෙම හදාගන්න කැමති නැති කොට්ටාසක් පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ ඒගොල්ලෝ යන්නේ ලෝකෙ පිටිපස්සට. ඒගොල්ලෝ කැමති නෑ හරි දේ කරන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි හරියට කතා කරන්න, උච්චාරණය කරන්න, හරියට ශබ්ද නගා කතා කරන්න ඒගොල්ලෝ කැමති නෑ. ඒගොල්ලෝ ඒකට කියනවා මේ සුද්ධ වගේ ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරනවා කියලා. නැත්නම් මේ ඇක්සන්ට් එකක් ගන්න උත්සාහ කරනවා කියලා.
වෙන්න ඇති. සිංහල භාෂාව දමිළ සහෝදරෙක් සිංහල කතා කරන විදිහට කතා කරොත් මොකක්ද වෙනස? ඒ සිංහල කතා කරන සහෝදරයාගේ දමිළ සහෝදරයා සිංහල කතා කරන මේ සහෝදරයෝ දෙන්නගෙම වෙනසක් නැහැ. මොකද දෙන්නම කතා කරන්නේ සිංහල එකම විදියට. ඉතින් ඒ වගේ ඔබ හරි දේ කරන්න ගිහලා ඉංග්‍රීසි භාෂාව හරියට ශබ්ද නගා උච්චාරණය කරලා හරියට කතා කරන්න ගියොත් එතකොට නිකම්මම ටික කාලයක් යද්දී ඔයත් සුද්ධ වගේ තමයි ඉංග්‍රීසි කතා කරද්දී ශබ්දය එකයි උච්චාරණය එකයි විලාශය එකයි. හැබැයි එතන යන්න ගොඩක් කල් තියෙනවා. මම කියන්නේ මගේ පොයින්ට් එක ඇවිල්ලා අපි සාමාන්‍ය ඉංග්‍රීසි ඉගෙන ගැනීමේ තියෙන අවශ්‍යතාවය නැත්තම් වමනාව උනන්දුව මෙතනින් එහාට ගිහිල්ලා ගොඩක් එහාට ගිහිල්ලා උත්සාහ කරන්න ඕනේ ඉංග්‍රීසි කතා කරන්න හරියට. ඒ කියන්නේ හරියට උච්චාරණය කරලා ශබ්ද නගා ශබ්ද කරලා ඉංග්‍රීසි කතා කරන්න. ඒක තමයි අපේ ප්‍රාන්ත වෙන්න ඕනේ. ඒක තමයි අපේ අරමුණ වෙන්න ඕනේ. උදාහරණයකට ගත්තොත් අන්තර්ජාලයට ඇක්සස් තියෙනවා. අන්තර්ජාල පහසුකම තියෙනවා. ලංකාවේ අස්සක් මුල්ලක් නෑර හැමතැනම තියෙනවා අන්තර්ජාල පහසුකම. ඉතින් මේ අන්තර්ජාල පහසුකම තියෙනවා. අපි අර අපේ වචනෙන් කියන්නේ හද්ද පිටිසර ඉන්න පාසල් යන දුවෙක්ට පුතෙක්ට වුණත් පුළුවන් වෙන්න ඕනේ YouTube එකේ වීඩියෝ එකක් බලලා හරියට ශබ්ද නගා ඉංග්‍රීසි කතා කරන්න හැකියාවක් උත්සාහ කරොත් පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම. දැන් එහෙන්ගොල්ලට කතා කරන්න බැරි නිසා ගොඩක් බහුතරයක් කොළඹ ඉන්න ළමයිටත් කතා කරන්න බැරි ප්‍රධානම හේතුව ඒගොල්ලගේ නොහැකියාව නිසා නෙවෙයි. ඒකට ප්‍රධානම හේතුව ගුරුවරුන්ගේ තියෙන නොහැකියාව නිසා. ඒ ළමයිට කියලා දීලා නැහැ පොඩි කාලේ ඉඳන් හරියට ශබ්ද නගා ඉංග්‍රීසි කතා කරන්න. So මෙතනදී මේ channel එකේදී මේ පිටුවේදී මගේ social media හැම නාලිකාවකදීම මම කරන්න යන්නේ මේ ගමන ඉදිරියට යන්න. ඒ කියන්නේ හරි දේ කරන්න. ඉංග්‍රීසි හරියට කතා කරන්න. So මෙතනදී මම කියලා දෙනවා ඉංග්‍රීසි ශබ්ද නගා කතා කරන්නේ කොහොමද? උච්චාරණය කරන්නේ කොහොමද? පොඩි වචනය වුණත් හරියට ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා. මොකද එහෙම ඉගෙන ගත්තොත් අපි දන්න ඉංග්‍රීසි පොඩ්ඩ වුණත් අපි කතා කරද්දී අර ගොඩාක් දන්න අවුරුදු ගාණක් තිස්සේ අර යල්පැල් ගිය ක්‍රමානුව ඉංග්‍රීසි ඉගෙන ගත්ත ගොඩාක් ලොකු ඉංග්‍රීසි දැනුම වලින් සමත් ඔය මේ ගොඩාක් ඉංග්‍රීසි දැනුමකින් මේ පරිපූර්ණ කෙනෙක් අවුරුදු 20ක් විතර ඉංග්‍රීසි ඉගෙනගෙන එහෙම කෙනෙක් එක්ක ඔයා කතා කරද්දි පොඩ්ඩක් ඉංග්‍රීසි දැනගෙන උනත් ඔයාගේ ඒ කෙනාගේ ලොකු වෙනසක් තියෙනවා. මොකද ඒ කෙනා අර ලංකාවේ තියෙන ක්‍රමය අනුව යල්පැන ගිය ක්‍රමය අනුව ඉංග්‍රීසි ඉගෙන ගත්ත කෙනෙක්. හැබැයි කවදාවත් කතා කරන්න උච්චාරණය ශබ්ද කරන්න ඒ පිළිබඳ කිසිම උනන්දුවක් දැක්වුවේ නැහැ තමන්ගේ ජීවිතේ ඉංග්‍රීසි නිපුණතාව නැත්තම් කුසලතාවය වැඩි දියුණු කරගන්න. So අන්න ඕක තමයි වෙනස. අපි ඒ වෙනස කරමු. මාත් එක්ක එකතු වෙන්න අපි දුර දිග ගමනක් යමු. Right? Dura diga gamanak. Oh yeah. So let's do that.